ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. නදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ තෝරමාළු කොහොමද අපි බැදගන්නේ කියලා. ඉතින් ඇත්තට මම මේ කරන්නේ බැද ගන්නට වඩා මම කරන්නේ grill එක, ඒ කියන්නේ pan එකේ දාලා හරි ලේසියෙන් shallow fry එක තමයි මම අද කරන්නේ. ඉතින් ඒකෙදි හරි ලේසියෙන් මේක හදා ගන්න පුළුවන් ඕනම කෙනෙකුට. මේ ගොඩක් දේවල් අනවශ්‍ය දේවල් මම කිසි දෙයක් දාන්නේ. හරි simple දෙයක් තමයි අද ඔයගොල්ලෝ කියලා දෙන්නේ. මොකද බොහෝ අයට මේ ප්‍රශ්න තියෙන කොහොමද මේවා කරන්නේ, මොන වගේ සීසන් අපි කර යුත්තේ. මේ සීසන් වර්ග නම් බොහෝ දේ තියෙනවා. මම හැම වෙලාවෙම උත්සාහ ගන්න ඔයගලන්ට සෞඛ්‍යයට හොඳ විදියට තමයි මම කෑම ගොඩක් වෙලාවට මේ සකසලා පෙන්නන්නේ. මොකද ඒක නිසා මේ දිනවල බොහෝ අයට අසනීප කටයුතු තියෙන නිසා තමයි මම මේක මේ හරි ලේසියෙන් සහ අනවශ්‍ය දේවල් නොදා කියලා දෙන්නේ. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේ තමයි තෝරමාළු මේ මට මේක හම්බුනේ ඇත්තටම ගත්තොත් මම පිටරට ඉන්න නිසා මට මේක ෆ්‍රෝසන් එක තමයි හම්බුනේ. ඉතින් මොකලට මම පෙන්න කියන්න ඕනේ මේක. මොකද නැවුම් විදියට ඒක නැහැ. මොකද ෆ්‍රීස් කරලා එනකොට මේ පිටරට ලංකාවෙන් මේ විදිහට අපිට හම්බෙන්නේ. ඉතින් මේක පිටරට ඉන්න අයට මේක ගන්න පුළුවන්. සමහර ශ්‍රී ලංකන් කඩවල තියෙනවා. ඒ වලින් හොයා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි මෙන්න මේ විදිහට මේක අයිස් ඔක්කොම අයින් කරලා පිරිසිදු කරලා තියාගෙන ඉන්නේ. ඊට පස්සේ මම මේක අරගන්නවා corn flour, ඊළඟට සාමාන්‍ය plain flour එක, ඒ නිකම් පාන් පිටි එක තමයි තියෙන්නේ. ඒ දෙක එකට කවලම් කරලා මම මේකට එකතු කරලා තියෙනවා ලුණු පොඩ්ඩක් එකතු කරලා තියෙනවා. ගම් මිරිස් පොඩ්ඩක් එකතු කරලා තියෙනවා. ඒ වගේම මේකට මිරිස් කුඩු ටිකකුත් මම එකතු කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ ටික තමයි මම මේක එකතු කරලා තියෙන්නේ. මේක හරි ලේසි මේක හදාගන්න. මේකට ඔයාලට ඕන නම් ඉතින් deep fry කරලා, ඒ කියන්නේ bread crumbs කරලා බිස්කුට් කුඩු දාවටලත් හදන්න පුළුවන්. ඉතින් මම මේ කරන්නේ මේක මේ විදිහට මේක හොඳට මේ පිටි එක හොඳට දවට ගන්න මේකේ. මොකද ඒක දවට ගත්තාම තමයි මේක ලේසි වෙන්නේ. මේක අපිට හරියට සීල් කරලා ගන්න. ඉතින් මේකේදී ඔයාලා තේරෙන්නේ සමහරලාට මේ තෙත ගතිය තවම තියෙනවා. ඉතින් ඒක සමහරට තද කරද්දි හොඳට පිටි ටික දවට එන්න මේක අපි හොඳට කෝට් කරගන්න ඕන. ඒක කරගත්ත ඉතින් අපි එකකට මේ විතර කරගන්න පුළුවන්. මේක පිටි හොඳට දවටලා ඉතින් මේක. එතකොට අපි මේ වෙලාවේ අපි තාච්චියකුත් අපි පෑන් එකකට තෙල් ටිකක් දාලා අපි ඒක ලෑස්ති කරලා තියෙන්නේ මම. මේක මේ වැඩි වෙලා යන්නේ නැහැ. මේක හොඳින්. හැබැයි මෙන්න මතක තියාගන්න මේක වගේ හොඳ තදින් පිටි ටිකට මේ මාළු කෑල්ලට මේ අතින් තද කර පිටි ටික හොඳට මේ උරා ගන්නලා සකස ගන්න. දැන් ඔයාලට පේන්නේ මෙන්න මේ වගේ සීල් තියෙනවා. මේක. තව එකක් මේ වගේ මේ ටික ඔක්කොම කරගන්න මේ ආකාරයෙන්. ඉතින් මේ වගේ fry pan එකක් මේ වගේ ලිපේ තියලා තෙල් පොඩ්ඩක් වල පේන තෙල් බොහොම පොඩ්ඩයි දාලා තියෙන්නේ. ඒ දාලා මේක මේ විදියට දාලා මේක බෙදගමු. බඩ පරිස්සමින් මේක දාන්න ඕනේ නැත්නම් ඒකට තෙල් හින්න පුළුවන්. මේ පරිස්සමින් දාලා මේක ඔයාලට ඕන නම් මේ විදිහටම තවත් oven එකේ දාන්න පුළුවන්. එතකොට air fry එකේ දාන්න පුළුවන්. ඒ ඕන එක මේ විදිහට කරගන්න පුළුවන්. හැබැයි air fry එකේ දාන්න නම් යාන්තම් තෙල් පොඩ්ඩක් තැරෙව්වත් වඩා හොඳයි. ඒක ලේසි වෙනවා මේක හොඳට ක්‍රිස්පි වෙලා බැදිලා ඉන්න. ඉතින් මේක මේ විදිහට තියෙද්දි ඊට පස්සේ අනිත් පැත්තට අපි මේ වගේ කරවගෙන මෙන්න බදින්න. අත තියාගෙන මෙන්න මේ වගේ ටොන් එකක් පාවිච්චි කරන වඩා සුදුසුයි. මේක ලේසියෙන් මේව අනිත් පැත්ත හරවන්න පුළුවන් නිසා. මොකද ඔයගොල්ලෝ මේ හැන්ඩකින් කරොත් ඇඟට තෙල් ඉහෙන්න පුළුවන්. ඒක නිසා ඒක පරිස්සමින් කළ යුතු දෙයක් තමයි. මොකද මේ වගේ තෙල් තාච්චිත් එක වැඩ කරද්දී. ඒක ගොඩක් වලට කිචන් වල ඒ වගේ මේ ඇක්සිඩන්ට් වෙලා තියෙනවා. නිසා හැම වෙලාවම අපි එන්කරේජ් කරන්නේ මේ වගේ ටොන් එකක්. මේ ටොන් එකත් හැබැයි ටික දිග ටොන් එකක් වෙන්නත් ඕන. මොකද නැත්නම් පොටේ වලින් කරොත් අතට ගින්දර එන්න පුළුවන්, තෙල් හින්න පුළුවන්. ඒ වගේ උස්ස මේ වගේ දිග ටොන් එකකින් තමයි මේ වැඩේ හොඳ. මේ වගේ හොඳට මේ සීල් වෙලා හොඳට ඇතුලේ කුක් වෙනකම් මේක පොඩ්ඩක් බැද ගන්න ඕන. මම ඔයගොල්ලන්ට පෙන්නන්න අන්තිමට කොහොමද අපි ඒක බලාගන්නේ මේක බැදලාද කියලා. ඉතින් මේක දැන් හොඳට සීල්ලා තියෙන්නේ. ඊට පස්සේ මේ ටොන් එකෙන් අපිට පුළුවන් බලන්න මේක මේ විදිහට බවුන්ස් බෑක් වෙනවද කියලා. ඒක මෙහෙම ප්‍රෙස් කරන් පස්සේ අපිට දැනගන්න පුළුවන් මේ කට්ටත් මේ සෙපරේට් වෙන තියෙන ප්‍රමාණය හොඳටම වැඩි. ඊළඟට මේ දෙක පොඩ හයියට තියෙනවා. ෆර්ම් ගතියට තියෙන නිසා අපිට මේක අනිවාර්යෙන් දෙපැත්ත හොඳට කුක් කරලා තියෙනවා. ඒ විදිහට තමයි මේක බලාගන්නේ. ඊළඟට
මේ හැම එකම එකින් එකට බලන්න ඕනේ මාළුව. මොකද නැත්තම් සමහර කෑලි දෙකක් වෙන විදිහට ඒක ඔයාලා තේරෙන්නේ හොඳට හයියට මේක තියෙනවා. කියන්නේ මේක හොඳටම කුක් කරලා තියෙනවා. මම මේක ලිපෙන් වෙලා මේක මම අයින් කර ගන්නවා. මේ වගේ පේපර් එක. ඉතින් අපිට මේ විදිහට මේ සලාඩ් එකක් උඩින් අපිට තියාගන්න පුළුවන්. සහ මේක ලෙමන් කෑලි කීපයකුත් මේ විදිහට අපිට තියාගන්න පුළුවන්. ඉතින් තියලා අපිට තවත් මේක හැඩ කරගන්න පුළුවන් තවත් දේවල් අපිට එකතු කරලා. ඉතින් මේකෙදි මේ අපිට මේක ඕනනම් සෝස් එකක් අපිට හදාගන්න පුළුවන්. හදලා මේක මේ සර්ව් කරන්න පුළුවන්. ඔයගොල්ලන් කැමති සෝස් එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේකෙදි නැත්තම් මේ විදිහට මේක බතුත් එක්ක ගන්න පුළුවන්. ඉතින් මේ වගේ මේ තවත් ඕනනම් සලාඩ් එකක් වැඩිපුර දාලා ඔයගොල්ලන්ට තමන්ට කැමති විදිහට තමන් ලක්ෂ විදිහට ඒ ගානිෂ් එකේ විදිහට ලස්සන කරගන්න. කල්ලිවල මේකේ මගේ ප්‍රධාන අරුම තමයි කොහොමද මේක අපිට මාළුව හයට හදාගන්න. හරි ලේසි මේක විනාඩි 5ක් 6ක් වගේ ප්‍රමාණයක් තමයි අත්‍තරම ගියේ මේක මේ හදාගන්න. ඔන්න ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ තෝර මාළුව මේ ආකාරයෙන් මම අද කියලා දීපු විදිහට බෙදගන්නේ කොහොමද කියලා. ඉතාමත්ම ලේසි හරි අමාරු නැහැ. මොකද සමහර අයට අවන් නැහැ මේව අවන් වල දාලා කරන්න. ඉතින් මේ වගේ දේවල් මම ලේසි දේවල් කියලා දුන්නේ ඉක්මනින්ම මේක හදාගන්න පුළුවන් නිසා. ඉතින් මම හිතනවා අද වීඩියෝත් ඔයගොල්ලෝ බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි අලුත්ම වීඩියෝ එකක් හම්බෙනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයුබෝවන්.